ස්වභාවික ගබ්සාවීම් ගැන අපි කතා කරන්නේ. ගබ්සාවීම කියලා කියන්නේ අපි ගර්භණීභාවයට පත් වෙලා කියලා දැනගත් දවසේ සිට ආසන්න වශයෙන් සති 24 දක්වා වූ කාලය තුළදී දරුවාගේ නැතිවීම. ඒ කියන්නේ වෛද්‍ය ආධාර ඇතිව හෝ නැතිව දරුවාට ජීවත් වෙන්න බැරි නම් ගබ්සාවා කියනවා. බරිමුත් අපි මේක නිර්වචනය කරලා දෙනවා. ග්‍රෑම් 500ට අඩුයි නම් දරුවා බිහිනකොට ඒක ගබ්සාවීමක් කියලා කියනවා. ඉතින් මේ ගබ්සාවීම රෝග විනිශ්චය කරන්නේ කෙසේද? ඉස්සර කාලේ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් නැහැ. එතකොට උදරය පරීක්ෂා කරනවා, PV පරීක්ෂණයක්, අභ්‍යන්තර පරීක්ෂණයක් කරලා ගැබ් ගෙල ඇරිලා කෑලි එනවනම් ගබ්සාවීමක් කියලා කියනවා. අද කාලේදී රෝග ලක්ෂණ වලට කලින් ගබ්සාවීමක් දැනගන්න පුළුවන්. සමහර වෙලාවට මව්වරු පියවරු මවිතයටපත් වෙනවා. වෛද්‍යවරයා මේ ගබ්සාවීමක් කියනවා. කොහොමද මේ කියන්නේ කියලා. ඉතින් මෙවැනි තත්ත්වයේ මේ සංවේදී තත්ත්වයේදී ඒ කාන්තාවන්ට සහ පුරුෂයන්ට හරියට කතා කළ රෝග විනිශ්චය කියලා දුන්නේ නැත්නම් මේ අයට සැකේකුත් පහළ වෙනවා මේ ගබ්සාවීමක් කියන්නේ කොහොමද කියලා. එතකොට ගබ්සාවීමක් රෝග නිර්ණය කිරීම සඳහා අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් බෙහෙවින් අපිට ආධාර වෙනවා. එතකොට සති 8 කාන්තාවක් රුධිර වහනයක් සුළු වශයෙන් වෙනවා කියලා කිව්වොත් අපි අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණයක් කරනවා. උදරය හරහා කරන්න පුළුවන්, අභ්‍යන්තර යෝනි මාර්ගය හරහා ස්කෑන් පරීක්ෂණයක් කරන්න පුළුවන්. මුල් කාලයේදී හොඳට අපිට බලන්න පුළුවන් අභ්‍යන්තර, එහෙම නැත්නම් යෝනි මාර්ගය හරහා කරන TVS පරීක්ෂාව, ට්‍රාන්ස්ෆර් ජයන ස්කෑන් කියලා කියන මෙවැනි තත්ත්වයකින් හොඳට බලන්න පුළුවන්. පැසේ විතරක් තියෙනවා නම් කලලයක් නැතුව යම් ප්‍රමාණයකට ඒකේ ප්‍රමාණයන් තියෙනවා වඩා අපිට එක ස්කෑන් පරීක්ෂණයකින් කියන්න පුළුවන් මෙය මිස්කැරේජ් එකක්, ඩිලේඩ් මිස්කැරේජ් මේ ගබ්සාවීමක් කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් කලලයේ දිග අපි බලනවා යම් ප්‍රමාණයකට වඩා තියෙනවා, හරි මේ ප්‍රමාණයට තියෙනවා, හෘද ස්පන්දනේ දැනෙන්නේ නැත්නම් අපිට කියන්න, පේන්නේ නැත්නම්, ඇහෙන්නේ නැත්නම් අපිට කියන්න පුළුවන් 100%ක් ගබ්සාවීමක් කියලා. එතකොට සති 8ක කාන්තාවක් එනවා. සති 8යි අන්තිමට ඔසප්පු දිනේ. එතකොට මම අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණය කළා. කලලේ දිග සෙන්ටිමීටරය, හෘද වස්තු පේන්නේ නැහැ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකට කියලා කියපුවම මේ කාන්තාව අඬන්න පටන් ගන්නවා. මට රුධිර වහනයක් නැහැ, නෝමල් සාමාන්‍ය ස්කෑන් පරීක්ෂණයක් කරපුවම කොහොමද මේ කිව්වේ කියලායි. වැදෑමහ වැඩ කරන එහි ප්‍රොජෙස්ටරෝන්, HCG හෝමෝනේ නිකුත් වෙනවා. ඉතින් රෝග ලක්ෂණ තියෙනවා. නමුත් ඉස්සර කාලේ කොහොමද මේ කාන්තාවන් සායනයට යනවා, ඊට ටික ටික ගිහිල්ලා මේ ගබ්සා වෙන්න රුධිර වහනයක් වෙනකොට තමයි දැනගන්නේ. එතකොට කාන්තාව පිළිගන්න කැමති රුධිර වහනයන් නිසා. දැන් කාලේ සමහර වෙලාවට කිව්වට පිළිගන්නත් අකමැති, හරියට විස්තර කරලා වැඩි කාලයක් යොදවලා කිව්වේ නැත්තම් මේ ගබ්සාවියමදි. ඒ වගේම මුල් කාලයේදී හරියට පේන්නේ නැත්තම් එක ස්කෑන් පරීක්ෂණෙන් ගබ්සාවීමක් කියන්න බැහැ. මොකද අපි හිතනවා හැම කාන්තාවක්ම අන්තිමට ඔසප්පු දිනේ සීලා සති 2කින් ගර්භණීභාවයට පත් වෙනවා කියලා හිතලා තමයි සති ගාන කියන්නේ. සති 3කින් වුණොත් අපි සති 6 බලනකොට සති 5ක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා වෛද්‍යවරයෙක් හැම විටම බලනවා මේ ගබ්සාවීමක්ද, එහෙම නැත්නම් අපි තවත් සති 1කින් හෝ සති 2කින් අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණ කරලා එය විනිශ්චය කිරීම සිදු කරමුද කියලා. ඉතින් තමාට සැකයක් තියෙනවා නම් එවැනි දේවල් කරනවා. සමහරට 100%ක් ප්‍රත්‍යක්ෂ වුණත් වෛද්‍යවරයා සමහර වෙලාවට රෝගියාට ඒත්තු ගැනීම සඳහා සතියකින් හෝ 2කින් අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණයක් කරනවා. එතකොට අපි දන්න පිළිගන්න බැරි කෙනෙකුට පැසය මිලිමීටර් 30ක් තියෙනවා. සති 2කිමුත් ඒ ගානම නම් තියෙන්නේ, පැහැදිලිවම තේරෙනවා මේක වැඩිමක් නැහැ කියලා. රෝග විනිශ්චයට පහසු වෙනවා මේ ගබ්සාවීමේ ඒත්තු ගැනීම සඳහා. ඒ වගේම සමහර අවස්ථාවලදී අපිට රුධිරයේ තියෙන beta HCG, එහෙම නැත්නම් ප්‍රෙග්නන්සි හෝමෝනේ සීරම් beta HCG ප්‍රමාණය බලලත් යම් තරමක් දුරට කියන්න පුළුවන් ගර්භණීභාවය තියෙනවා මේක වැඩි වෙන්නේ නැත්නම්, එහෙම නැත්නම් අඩු වෙලා යනවා නම් beta HCG අපිට කියන්න පුළුවන්. නමුත් ඊට වඩා පහසුවෙන් කාලයත් සමග ඉන්න ඕනේ. ඒ වගේම අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණ මගින් කියන්න පුළුවන් ගබ්සාවීමක්ද කියලා. ගබ්සාවීමක් සිදුවනා කියලා දැන් දැනගත්තා, රෝග විනිශ්චය කරා, ඉන්පසු කුමක්ද කරන්නේ කියලා ඉදිරි වැඩසටහනකින් ඔබට දැනගන්න පුළුවන්.